පුරුදු වෙන්න ඕන හොඳේ අනේකාගේ දුක, වේදනාව, කඳුල, බඩගින්න හොඳට අඳුරගන්න. මේ ටික ඉස්මතු කරලා ගන්න පුළුවන් නම් අපිට අය ආගම් ගැන කතා කරන්න ඕනේ නෑ. මොකටද ආගම්? මොකටද ජාති? ඔය ටික හුරු වෙලා ගියාට පස්සේ ඔය චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලත් වැඩක් නෑ අයියේ. ඔය ටික ජීවිතේ මැරෙන්න කලින් ප්‍රගුණ කරගන්න බැරි නම්. මොන පොර ටෝක් දුන්නත් තේරුමක් නෑ. මොන විදිහට තර්ක කෙරුවත් වැඩක් නෑ. කවුරු හරි බැනගෙන එනකොට ටිකක් පස්සට යන්න බැරි නම්, තප්පර 40ක් විතර ඉවසන්න බැරි නම්, ඇත්තට මිනිස්සු බන්ධනාගාරේ ඉන්නේ. මම නිකන් මතක් වෙච්ච හින්දා අහන්නේ. තප්පර 30ක් විතර ඉවසන්න බැරි වෙච්ච හින්දා, අනෙකට ගරු කරන්න බැරි වෙච්ච හින්දා, අනෙකාගේ වරදට අපි කෝප වෙච්ච හින්දා. එහෙම නෙමෙයිද? ගති ගුණ අතින් අපි තවම.